ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මම අද අරගෙන ආවේ ලංකාවේ කිසිම YouTube channel එකකින් තාමත් ගෙනාවු නැති අලුත් site එකක්. ඉතින් මේ site එක ගැන තාම ලංකාවේ මම දන්න තරමින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඔයාලට ඉක්මනින් මේකේ සාර්ථක වෙන්න පුළුවන් හැකියාව දෙනවා. මොකද ලෝකේ වුණත් මේක තාම එච්චර ප්‍රසිද්ධ වෙච්ච නැති අලුත් සයිට් එකක්. ඉතින් මේකේ 100%ක් සල්ලි ගෙවන හොඳ සයිට් එකක්. ඉතින් ඔයාලට මතක ඇති සමහර ඔයාලා දැකලාත් ඇති ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන් ඒවා තියෙනවා. ඉතින් මේකත් මේ වගේ දෙයක් තමයි. නමුත් අපි කරන්න යන්නේ මේකේ ඊමේල් වලින් සල්ලි හොයන්න යන එක. ඉතින් මුලින්ම කියන්න ඕන දේ එක ඊමේල් මාකටිං වත් එහෙම නැත්නම් ඇෆිලියේට් මාකටිං වත් ප්‍රොඩක්ට් එකක් සෙල් කරන හැම දෙයක්වත් නෙමෙයි. මේකේ ඔයාලට ඔයාලගේ ඊමේල් එකක් සෙල් කරලා සල්ලි හොයන විදිහ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා හිතන ඇයි දැන් ඊමේල් එකක් සෙල් කරන්න අපිට ඊමේල් නැහැනේ. ඒ හැම දෙයක්ම මම ඔයාලට කරන්න ඕන හැම දෙයක්ම කියලා දෙන්නම්. ඉතින් මේකෙදි ඔයාලට ඊමේල් 1000ක් වුණත් හදන්න පුළුවන්. ඔයාලා දන්නවා ඊමේල් එකක් අපිට හදන්න නම් අපිට එක ෆෝන් නම්බර් එකකට උපරිම හදන්න පුළුවන් ඊමේල් 4යි. ඉතින් ඒකටත් මම ඔයාලට විසඳුමක් මේකෙදි කියලා දෙන්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඇතුලේ. ඒ හින්දා වීඩියෝ එක අවසන් වෙනකන් අනිවාර්යෙන් බලන්න මේක කොහොමද කරන්න කියලා. මේකෙදි ඔයාලට ඕන තරම් මුදල් ලිපීමේ හැකියාව දෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මේක අපි මොකද්ද මේ සයිට් එක කියලා. ඉතින් මේ සයිට් එකේ නම තමයි player up කියන එක. ඉතින් මේ playerup.com එකට යන්න පුළුවන් ඔයාලට. එහෙම නැත්නම් ඔයාලට මම description එකේ අනිවාර්යෙන් link එක දාලා තියන්න. ඔයාලට මේ link එක හරහා ගිහිල්ලත් account එකට එන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ආපුවාම ඔයාලට මේ account එකේ තියෙන්නේ games ගැන. ඒ කියන්නේ games play කරන දණක් තමයි. ඉතින් මෙතන මේගොල්ලොන්ගේ වෙන්නේ ඒගොල්ලොන්ගේ games play කරන ඒක level up කරන මේකේ සල්ලි වලට ඒගොල්ලෝ level එක up කරගන්නේ මේක දේවල් තමයි g2g.com එක වගේ තමයි මේක. ඉතින් මේකෙදි විශේෂත්වය තියෙන්නේ මේකේ level up කරනවටත් වඩා දේවල් තව කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා game play කරන කෙනෙක් නම් ඔයාලට ඒත් පුළුවන් මේකේ සල්ලි හොයන්න. ඒ තමයි ඔයාලට පේනවා ඇති Clash of Clans account buy and selling මේ වගේ ගොඩාක් මේ වෙනකොට ලෝකේ play කරන හැම game එකක්ම මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් තව කෙනෙක්ගේ ඔයාලා game ගහන්න දක්ෂයි නම් ඔයාලා game එක play කරන්න හොඳට හැකියාව තියෙනවා නම් ඔයාලට පුළුවන් තව කෙනෙක්ගේ account එක කරහා ඒගොල්ලන්ගේ level එක up කරලා දීලා ඔයාලට ඒත් මුදල් උපයන්න. එහෙම වුණොත් අපි අද මේ කතා කරන දේට වඩා ඔයාලට වැඩි මුදලක් හෙවීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්න යන්නේ මේකෙන් ඊමේල් හරහා කොහොමද මුදල් උපයන්නේ කියන එක. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේකේ සල්ලි හොයන්න account එක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති login no sign up තියෙනවා. ඉතින් ඔයාලා මෙතන එකපාරක් ක්ලික් කරපුවාම ඔයාලට පුළුවන් මෙතන Facebook එක හරහා එහෙම නැත්නම් ඔයාලා Twitter, Google මේවා හරහා login වෙන්න. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම අලුත් account එකක් හදන්න පුළුවන්. මෙතන ඔයාලෙන් අහනවා account එකක් තියනවා කියලා. ඒකට ඔයාලට දැන් no create an account කියලා දීලා මෙතෙන් ඔයාලට නමක් දෙන්න පුළුවන්. ඉතින් මෙතන user name එක දෙනකොට ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න මෙතෙන්ද පුළුවන් තරම් ගේම් වලට පොඩ්ඩක් රිලේටඩ් වෙන විදිහට ඔයාලා යූසර් නේම් එකක් දෙන්න. මොකද මේකේ ඉන්නේ ඔක්කොම ගේම් ප්ලේ කරන. ඒකට ඔයාලට පොඩ්ඩක් හැකියාව දෙනවා. ලේසි කට්ටිය ඔයාගේ යූසර් නේම් එක දැක්කම පොඩ්ඩක් කිට් එක එන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ ටික දීලා මෙතන sign up කරාට පස්සේ ඔයාලගේ account එක හැදෙනවා. ඉතින් ඔයාලගේ email එකට එනවා ඔයාලගේ verification mail එක. ඉතින් ඒක click කරලා ඔයාලට පුළුවන් account එක verify කරගන්න. ඉතින් ඔයාලා account එක create කරලා log වුණාට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේ තියෙන්නේ play up ඔයාලගේ normal register වුණායින් පස්සේ තියෙන interface එක. ඉතින් මේකේ අපි බලමු කොහොමද email එකක් sell කරන්න කියලා. ඉතින් මුලින්ම මෙතන ඔයාලා ආවට පස්සේ මෙතන forms කියලා දෙනවා. ඉතින් ඔයාලා මෙතන forms එකට ගියාම මෙතන පල්ලෙහාටම ආපුවම ඔයාලට පේනවා ඇති මෙතන දිනවා all other games and marketplace. ඉතින් මේක ක්ලික් කරන්න ඕනේ. ඉතින් මේකෙදි කියන්න ඕනේ තමයි සමහරලාට කට්ටිය ක්ලික් කරන්න මෙන්න මේ වගේ දාලා මෙතන ක්ලික් කරාට ඔයාලගේ මේක ඕපන් වෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් මෙන්න මේ ටයිටල් එක උඩම ක්ලික් කරන්න. නැත්නම් මේක ඕපන් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ගේම්ස් වල නම් තමයි ගොඩක් තියෙනවා. එතන මේ buy and selling කරන. ඉතින් ඔයාලට ගේම් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලා ගහන්න ඒ කියන්නේ ප්ලේ කරන්න කැමති ඔයාලගේ ගේම් එක මෙතනින් හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊමේල් වලදී මෙතන ඔයාලා Gmail තමයි ඔයාලා සෙල් කරන්න යන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලා මේ G අකුර ක්ලික් කරපුවම ඔයාලට
G අකුරෙන් තියෙන හැම account එකක්ම සහ game හැම එකක්ම එනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති Gmail කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා Gmail කියලා. ඔයාලා මේ Gmail එකට එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලව මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයාලට යන්නේ ඔයාලා account එක sell කරන්න. ඉතින් මෙතනදී ඔයාලා sell කරන්නේ user names නෙමෙයි. ඔයාලා account sell කරන්න. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් Gmail OG accounts buy sell trade කියන එකට තමයි යන්න ඕනේ. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ගොඩාක් දාලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ sell කරන්න තියෙන email. ඉතින් ඔයාලට පේනවා ඇති real Gmail account just for කියලා තියෙනවා. ඉතින් ඒක දෙන්නේ පොඩි ගානකට. ඒත් කවුරුත් අරගන්න නැහැ තාම. ඉතින් අපි බැලුවොත් එහෙම මෙතන මෙයාගේ 15ක් විකිනලා තියෙනවා. මෙයාගේ 2007 2015 Gmail තමයි මෙයා සෙල් කරනවා කියලා කියන්නේ ඩොලර් 2 ගන්න. ඉතින් ඩොලර් 2 ගන්න Gmail 15කට ඩොලර් 30ක් නිකම්ම හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් views තියෙන්නේ මේක බලලා තියෙන්නේ 55 දෙනයි. නමුත් 15ක් මේ විදිහ අරන් තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට පල්ලෙහාට එනකොට බලා ගන්න පුළුවන්. මේදී ගොඩක් දෙනෙක් මේකට මේ එනකොට join වෙනවා. ඉතින් මෙතනදී ඔයාලගේ පේනවා ඇති එක එක ගණන් වලට මේ වගේ දාලා තියෙනවා. ඉතින් මෙහෙම තිබ්බට ඔයාලට මේක සෙල් කරගන්න නම් හැකියාව තියෙනවා ලේසියෙන්ම. මොකද මේකේ ඔයාලා දාන ටයිටල් එක සහ ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයාලා ලිස්ටින් එක දාන්න කලින් ඔයාලා බලන්න තව කෙනෙක් ලිස්ටින් එක කොහොමද දාලා තියෙන්නේ මොන වගේ ඩීටේල්ද එකේ තියෙන්නේ කියන එක. ඉතින් අපි මෙන්න මේක උඩින්ම දින් අපි ඕපන් කරලා ගමු. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේක වයි ගමු. එයාලා දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක මොකක්ද? එතනින් ගියාම ටයිටල් එක කොහොමද, ප්‍රයිසස් කොහොමද, මොන වගේ දේවල්ද දාලා තියෙන්නේ මේ හැම දෙයක්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මෙයාගේ ඊමේල් එකක් විකුණන්නේ ඩොලර් 2කට. ඒ වගේම තමයි ඊමේල් වෙරිෆයි කරලා තියෙනවා. ඒ කියන්නේ මොබයිල් නම්බර් එකට වෙරිෆයි කරලා තියෙනවා. ඉතින් USA විතර තමයි වෙරිෆයි වෙලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති ටැග් දාලා තියෙනවා. එතනින් ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා ලොකුවට දාලා. ඉතින් මේ විතර තමයි සාමාන්‍යයෙන් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න ඕනේ. ඒ වගේම ටයිටල් එක දාන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් හොයන්නේ වෙරිෆයි කරපු. ඒ කියන්නේ මොබයිල් නම්බර් එක වෙරිෆයි කරපු ඊමේල්ස්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් අන්තිමට අනිවාර්යයෙන් වීඩියෝ එකේ කොහොමද මොබයිල් නම්බර් එකට USA දල වෙරිෆයි කරගන්න කියන එක. ඉතින් ඔයාලා මේක පොඩ්ඩක් බලලා ඔයාලා වෙන කෙනෙක්ගේ අක්කරේ හොඳට ඩිස්ක්‍රිප්ෂන් එකක් බලලා ඒ විදිහට ඔයාලා දාන්න. ඉතින් අපි බලමු දැන් කොහොමද අලුතෙන් ලිස්ටින් එකක් දාන්න කියලා. ඉතින් ලිස්ටින් එක දාන්න නම් ඔයාලා මෙතන උඩටම ආවම ඔයාලට මෙතන පේනවා ඇති post new listing කියලා දෙනවා. ඉතින් මෙතන ලිස්ටින් එක ඔයාලා ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේක ඔයාලගේ fill වෙලා තියෙන්නේ නැහැ මේ මුලින්ම ඔයාලා එනකොට මේ විදිහට තමයි ඔයාලගේ තියෙන්නේ. ඉතින් මෙතෙන් ආවට පස්සේ ඔයාගෙන් අහනවා selling ද මොනවද කරන්න කියලා. ඉතින් ඔයාලා selling කරන්නේ. ඉතින් මෙතන ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් ඔයාලගේ මොන වගේ ටයිටල් එකක්ද, ඒ කියන්නේ මොනවද කරන්නේ, මොන වගේ මොන කන්ට්‍රීස් වලට හදපු මේල්ද. ඉතින් පුළුවන් තරම් USA UK ඊමේල් හදන්න බලන්න. මොකද ඒක තමයි ඉක්මනට සෙල් වෙන්නේ. ඉතින් ඒක ඇතුලේ ඔයාලා දාන්න පුළුවන් තරම් වෙරිෆයි කරන්න බලන්න. මොකද නැත්තම් විකුණ ගන්න පොඩ අමාරුයි හින්දා. ඉතින් ඔයාලා මෙතන දාන්න හිතන් ඉන්න ප්‍රයිස් එක, ඒ කියන්නේ ඩොලර් 5යි නම් ඩොලර් 5ක් දාලා ටයිටල් එක මෙතන හදන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතෙන්ද ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලට හදා ගන්න ඕනේ. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකක් පොඩ්ඩක් බලලා මොන වගේ එකද දාන්න ඕනේ කියලා බලලා ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එක මේ විදිහට හදන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක මෙතන දාලා ඔයාලට ඕන දෙයක් මේකේ එඩිට් කිරීමේ හැකියාව දෙනවා. ඉතින් ඔයාලට පේනවාදී මේක ටයිටල් එකක් දාලා මේක බෝල් කරලා දැන් ගියාම ඕන නම් මෙතනින් මේක මැත්තට ගන්න මේ විදිහට ඔයාලට කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා මේක පොඩ්ඩක් ලස්සනට හදන්න මම වීඩියෝ එකේ ඉදිරියට හදන්න යන්නේ නැහැ. මොකද ඔයාලගේ කාලය යන හින්දා. ඉතින් මේ විදිහට හැදුවට පස්සේ ඔයාලා මෙතන ඔයාලගේ යටින් හැම ඩීටේල් එකක්ම දාන්න මේ විදිහට දාන්න. ඔයාලා WhatsApp contact කරගන්න පුළුවන් විදිහට. ඒතකොට Messenger, Facebook, email මේවා දාන්න ඔයාලා. ඉතින් payment method දාන්න. ඉතින් මේ විදිහට ඔයාලට payment කරන්න පුළුවන් විදිය දාන්න. ඉතින් ගොඩක් දෙනෙක් කොහොමද payment එක කරන්නේ මේක තමයි. ඒ හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් ඔයාලා payment method add කරලා තිබ්බොත් ගොඩක් ලේසි වෙයි. ඉතින් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට පේන ඇති user words කියලා. ඒ කියන්නේ ඔයාලගේ email එකේ මේ user name එකේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඒක ඔයාලා කැමති නම් select කරන්න පුළුවන් නැති ඉන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වැදගත්ම දේ තමයි status එක.
ඔයාලට මම කිව්වා වෙරිෆයි කරන්න කියලා අනිවාර්යෙන්. ඉතින් වෙරිෆයි කරන්න කියලා දැම්මහම අනිවාර්යෙන් මෙතන වෙරිෆයි කියන එක ඔයාලා ක්ලික් කරන්න. ඉතින් PV එකට ඔයාලා පුළුවන් තරම් PV account හදන්න බලන්න. ඒ කියන්නේ private account. ඉතින් ඔයාලා මේක හදුවට පස්සේ ආයෙ මෙතන තියෙනවා පල්ලෙහාට ආවම ඔයාලට පේනවා මෙතන price එක දාන්න. ඉතින් මෙතන ඔයාලට ඩොලර් 5ක් දාන්න පුළුවන් එක email එකකට. ඒ වගේම තමයි මෙතන තියෙනවා create a buy now link කියලා. ඒ කියන්නේ මේ link එක ක්ලික් කරපුවාම ඕන කෙනෙක් කෙලින්ම වාගේ මේල් එක buy කරන තැනට තමයි කෙලින්ම යන්නේ. ඉතින් මෙතන ඔයාලට මේ ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහට මේක generate වෙනවා. ඉතින් මේක ඔයාලට ඕන නම් මේ විදිහට copy කරගෙන මේක ඔයාලගේ body එකට දාන්නත් පුළුවන්. ඔයාලගේ description එකේ කවුරු හරි පල්ලෙහාට යන්න නැතුව buy එක ක්ලික් කරන්න නැතුව උනත් මෙතන ක්ලික් කරලා යන්න පුළුවන්. ඉතින් වෙන කෙනෙක්ට උනත් ඔයාලා මේල් එකට ගන්න බලන් ඉන්න කෙනෙක්ට Facebook එකේ හරි ඔයාලට ප්‍රොමෝට් කරගැනීමේ හැකියාවක් මේ ලින්ක් එක හරහා තියෙනවා. ඉතින් මෙතන තමයි සාමාන්‍යයෙන් ඔයාලගේ මේක හදන්න. ඊට පස්සේ මෙතන ඔයාලා create thread කියන එක ක්ලික් කරපුවාම ඔයාලගේ මෙන්න මේ thread එක අනිවාර්යෙන් create වෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයාලගේ email එක විකුණ ගන්න හදන listing එක මේ විදිහට හදාගන්නේ. ඉතින් මම මේක publish නම් කරන්නේ නැහැ. නමුත් මෙච්චර තමයි ඔයාලට මේක කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන create thread එක දුන්නාම ඔයාලගේ listing එක publish වෙනවා. ඉතින් අපි මේක බැලුවොත් එහෙම එතනින් එහාලට ඔයාලට මොනවද කරන්න තියෙන්නේ කියලා ඔයාලා මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් පිච් එකක් දාන්න මොකක් හරි ඔයාලා සෙලින් කරන හින්දාකට ගැලවෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ normal account එක හදාගන්න තියෙන්නේ. ඒක හරිම ලේසි. ගොඩක් වෙලාවක් යන්නේ ඔයාලට listing එකක් දාන්න ඕන විනාඩි 5ක වගේ කාලයක් යන්නේ. ඊට පස්සේ මේකේ සල්ලි ගන්න විදිහ ගැන කතා කරොත් එහෙම ඔයාලට මේකේ ගොඩක් ක්‍රම වලට සල්ලි ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා මෙතන cash credit වලට ගියාට පස්සේ ඔයාලට සල්ලි ගන්න තියෙන option ටික බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා සල්ලි ගන්න ඕන විදිහ. ඉතින් මෙතන ඔයාලට payment method තියෙනවා ගොඩක්. ඔයාලට පේනවා ඇති global bank transfer තියෙනවා. එතනින් ගියාම bitcoin වලට ගන්න පුළුවන්. Coinbase එකට ඔයාලට ගන්න පුළුවන්. bitcoin ගන්න කෙනෙක් නම් එතනින් ගියාම pay වලට ගන්න පුළුවන්. PayPal, Skrill මේ ඕනම එකකට ඔයාලට සල්ලි ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා මෙතන payment method එක PayPal නම් ගොඩක් දෙනෙක් use කරන PayPal හින්දා PayPal එක select කරලා ඔයාලගේ PayPal email එක දීලා මෙතන ඔයාලගේ credit out එකට කියන්නේ ඔයාලා cash out එක ගන්න ඕන කරන ගාන දීලා submit කරපුවාම සාමාන්‍යයෙන් දවසක් මේගොල්ලෝ කියන්නේ සාමාන්‍යයෙන් පැය 27ක් හෝ පැය 48ක් ඇතුළත කාලයක් ඇතුළත ඔයාලට සල්ලි දෙනවා කියලා. ඉතින් මේකේ අනිවාර්යෙන් සල්ලි ගෙවනවා. ඉතින් තාම මේක ලංකාවේ ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධ වෙච්ච නැති දෙයක්. ඉතින් ඒ හින්දා මම හිතනවා ඔයාලට මේකෙන් ඉක්මනටම සල්ලි හෙවීමේ හැකියාව තියෙනවා කියලා. ඉතින් ඔයාලට මම පොරොන්දු වෙච්ච විදියට කොහොමද ඊමේල් එකක් වෙරිෆයි කරන්න කියන එක මම දැන් කියලා දෙන්නම්. ඉතින් ඊමේල් එකක් වෙරිෆයි කරන්න නම් ඔයාලට තියෙන්නේ ඔයාලට මොබයිල් නම්බරයක් ඕන වෙනවා. අපි USA දර සෙල් කරන හින්දා ඉතින් මම මෙන්න මේකෙන් තමයි ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ ඊමේල් එක වෙරිෆයි කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන ඕන තරම් මොබයිල් නම්බර්ස් තියෙනවා. මම මේකේ link එකත් අනිවාර්යෙන් description එකේ දාන්නම්. මේකේ නම තියෙන්නේ receivesmss.com කියන එක. ඉතින් මේක link එක මම අනිවාර්යෙන් දාන්නම්. ඔයාලට පුළුවන් ඒතර link එක ගහලා මෙතෙන් එන්න. ඉතින් ඔයාලා normal Gmail account එකක් හදන විදිහටම හදන්න. account එක හදනකොට මතක තියාගන්න Gmail එකේ username එක. ඒ කියන්නේ Gmail email එකට ඔයාලා පුළුවන් තරම් use කරන්න English නම්. ඉතින් English නම් වලට හොයාගන්න තේරෙන්නේ නැත්නම් Google එකේ යවුවාම fake name generator කියලා. අපි කලින් වීඩියෝ වලත් කතා කරලා තියෙනවා fake name generator එක ගැන. ඔයාලට මේ විදිහට Google එකේ search කරන්න. එතකොට fake name generator එනවා. ඔයාලට එතෙන් ගිහිල්ලා USA වල ඕන විදිහට ඔයාලට name generate කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට ඔන්න කරන්න පුළුවන්. මෙතන generate කරපුවාම ඔයාලට ඕන නම් ඕන තරම් මෙතන generate වෙනවා. ඉතින් මේක use කරන විදිහ ගැන කතා කරොත් එහෙම SMS එක ඔයාලට මේකේ register වෙන්න ඕනේ. normal sign up එකක් තියෙන ලේසි. ඉතින් account එක හදාගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා කැමති රටක ඒ කියන්නේ ඔයාලට ඕන කරන නම්බර් එකක් තෝරගන්න. ඉතින් මෙතන රටවල් ගොඩක් තියෙනවා. මෙතන තියෙනවා ඕස්ට්‍රේලියා, එතනින් ගියාම බෙල්ජියම්, ඔයාලට USA ඕන හින්දා මෙතන ඕන තරම් රටවල් තියෙනවා. ඉතින් මෙතන පල්ලෙහාටම ආපුවාම ඔයාලට USA numbers තියෙනවා ඕන තරම් ගන්න. ඉතින් ඔයාලට මේ නම්බරේ නම් ඕනේ. මේක ඕපන් කරාට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාලගේ මේක ඕපන් වෙනවා. ඉතින් මෙතන ඕපන් වුණාට පස්සේ
ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා පල්ලෙහා මැසේජ් එන මේ තියෙන ඔයාලට එන මැසේජස්. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාලා Gmail account එක හැදුවට පස්සේ ඔයාලගේ Gmail account එකේ mobile number එක ඉල්ලන දැනට මෙතන mobile number එක දීලා ඔයාලා එකෙන් verification code එක මේකට ගෙන්න ගන්න. ඉතින් verification එක ඔයාලා send කරාට පස්සේ පුළුවන් තරම් මෙතන update message කරපුවාම automatic මෙතන ඔයාලගේ mail එකක් ආවම update වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් code එක අරගෙන ඔයාලගේ email එක USA විදිහට අනිවාර්යයෙන්ම ඔයාලට verify කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයාලගේ email එක USA විදිහට verify කරගන්න. ඉතින් මේකට නැති වුණත් ඔයාලට වෙන වැඩකට වුණත් මේක use කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මම කියලා දුන්න දේ තේරෙන්නේ නැති කියලා. මොකද මේක හරිම ලේසියෙන් කරන්න පුළුවන් දෙයක්. ඉතින් මේකේ ලොකු දෙයක් නෑ. ඔයාලට තියෙන පොඩි ලිස්ටින් එකක් හදලා ඔයාලගේ Gmail එක සෙල් කරන්න මෙතෙන් දාන එක විතරයි. ඊට පස්සේ මේගොල්ලෝ ඔයාලගේ mail එක කවුරු හරි ඇවිල්ලා buy කරොත් ඔයාලට එනවා මැසේජ් එකක් මෙතන notification වලට. මෙතන notification වලට ආවම ඔයාලට Gmail එකේ details දෙන්න තමයි තියෙන්නේ. ඉතින් හරිම ලේසියෙන් $5ක් වගේ මුදලක් මේකට උපයන්න පුළුවන් එක mail එකකට ඔයාලට mail එකක් හදලා. ඉතින් ගොඩක් දෙනෙක්ට verify කරගන්න දන්නේ නැහැ. ගොඩක් දෙනෙක් එහෙම දන්නේ නැහැ. මේ වගේ mail එකක් හදලා verify කරගන්න කොහොමද කියලා. ඉතින් ඒ හින්දා තමයි ඒගොල්ලෝ මෙතෙන්ද ඇවිල්ලා මේක buy කරන්න. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති හරිම ලේසි මේ දේ. ඉතින් මම හිතනවා ඔයාලට මම කියලා දුන්න දේ අද තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ගොඩක් වැදගත් වෙන්න දෙලා. ඉතින් යාළුවනේ තාමත් ඔයා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහාන් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මොනවා හරි ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment කරන්නත් අමතක කරන්න එපා. මට පුළුවන් හැම වෙලාවෙම මම ඔයාලට reply කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.